आयुवान हयहत वसर पडम अभी ईये पटांगत करांड के इसलम अभी यूट्यूब करांड किया अवल मंगित मेक इंटरनेट प्रश्न वेन्डोनी इट पास अभी सूम मेकट करता सूम मेक मुक्रा बेरूना एम अद मगोलंट पुरंदूना मे पाड़ यूट्यूब बलांड पुलांगी लसन पाड़ी करा मगर मेक लसन पाड़ अभी मे करा अभी मिनी रूपे अंदी किया नौ का एवनाट अभी सत्त रूप अंदर उगा मुखद मिनीसाट नियमित परमा तीन वगेम हेम सताट आवेन के परमा अपीट एक सत्तनी अभी तो सत्त गुडारी अकांद अलिया कुरुल्लु मुआ हावा मेवी दीट बल्ला पूसा कुकुला मेवी दीट सत्त गुडारी अकिना मिनी रूपे के मेका यदर गुडदे टच करना मिनी रूपे अकांद मिनी रूप वगेम अभी ओडवेनवा सत्त रूप वनेक असीय स्वभाव सौंदर्य परिसर मेविद्य देवल मातृका इनकोट अब सत्तुन वेण सत्तुन अब जीवत्न बेहन एक निशा मे सत्तु कोई वगेद निर्माण कराने अभी कहमद सत्कु अद्यन कर सतट सताव कड़दास सत कड़दास बेहन अभी कौमार गेन्डोणे मुखद बागेटोन वेनो अपीट स्वभाव सौंदर्य निंडोन वेनो अपीट विविध देवल निंडो नो अट सताव गेन्डेनो कड़दास सताव गेन कैमसेट तीन सताव समारे बीतीट तापेट मे एक तीन सता के ना हिम एक अंड लेस्ती ना अभी तम गिनी अंडो कौमद अभी मे सताव गिनी एक गिना अंडो पुते मोनाकरात अभी सत्व अद्यने कर लीनो सताव अपे अंगे उलु अंगे अस देखे मोले अपने सताव दीनो हिम नतु सतंद बे मुखद सता हसरी रटावा तीनों अलिया सामान्य दूर अभी देख लें मो हिमीटनो देख लें हाव हाव दूनो तेमीटनो गुडकल हाव गुलीचन इनो अभी अति कर्ण हाव बल्लपूस वगे सत्तु इकनाट हेसरी रटा तीन एक हेसरी प्रधान हेसरी रटा वक्वात् अड़ता मे अंदिंड पुर्द्वेन्डो कौमद मे हेसरी रटा अंदिंड पुर्द्वेन्न की कथमाय अभी अद पाड़म वेन् इलमे कथमाय मे अभी गेनो सत्व अद्यने के सत् कुहमद हसरी सता कोई वगे सत् हेम सताट खंदक तीनो मे कंद कपुलाकुआ सत्ता हडे विनो हे भै हेम के लापीट अलियाट मुके कपुल दंडवाद हावे के कपुल दंडवाद अलियाट दंडो अली कपुल वगे ने भाई मुआगे कपुल मे एक निशा अभी हमारे तो मेरूंगा अंडोने अभी अदीन चित्र हरियतम ये सत्ता अंदिंट अल अलिया कपुल दिंगे तबकोट साल गज सिंह रूपे अंदिंद बेल मुखद गज सिंह के अभी मवागत सत्ते इतकोट मन कलित सत्तने अभी अंदिंदे अल स्वाभाविक सत्व एक स्वाभाविक सत्ते अंदे कोहमद पाड़म गुडाक वेदगत्न अनी कदर इतम मे सत्ट आवे वर्ण तीन सुधु अली बोम कलाकिंग बुड़वा नमू लोके सुधुअली के ममन देखल मैने खलुपाट अली कट्ट कलुअली खलु अलिया खलुकेल अलिया खलु मने अली अलुपाट मुआ मुआगिन दुमरुपाट सुधुपाट तीन हे भाई कहपाट तीन कहपाट तीन लेफे एक दिव्य गे इट पास खोटिया तीन मे विधि विविध सत्ट विविध हेडतल आवेनिक हेडतल आवेनिक वर्ण मेवा गुड इकिनट विनो इकिन अभी अलियन गेला अलियाट तिदाल हरियाणा दिन प्राग ऐतिहासिक उगे चित्र वाले अभी हुदगट मात्र अंडपुला मे सताकोल एक हरियट कार्टून शिल्पी का कार्टून शिल्पी प्रधान चरित ओनकर वेदगात्म हेडे मतगतिया एक अभी सतट गेलपेन परसरेकूद अभी वनातरे असीरी वने असीरी के लिए वने असीरी अट पूसोय बल्लोय हावोय वगे सत्त दंड बे अभी तो वन मुआ गोना इतकोट अलिया ओने ना कोटिया ये दिया कले वासे करना सत्त मे सत्त अद्यने करना अभी अरे एनिमल मुकाद प्लानट के लिए वेड सट हना चैनल लेगा
අනේ channel එක අධ්‍යයනය කරා නම් සැහෙන දුරට එහෙම කරන්න පුළුවන්. දැන් අපේ පාඩම සත්ත්ව රූපයක් අඳින එක. සත්ත්ව රූපයක් අඳින්න කලින් අපි සත්තු අධ්‍යයනය කරලා තියෙනවා. හැම සතෙකුටම ආවේනික හැඩයක් තියෙනවා. හැම සතෙකුටම ආවේනික වර්ණයක් තියෙනවා. ඊට පස්සේ මේ සත්තුන්ගේ හැසිරීම් රටා තියෙනවා. මේ සත්තුන්ගේ ඉරියව් වෙන වෙනම තියෙනවා. දැන් අලියෙක් ඇවිදින විදිහට නෙවෙයි මුවෙක් ඇවිදින්නේ. අලියාගේ තියෙන කකුල් දෙක නෙවෙයි මුවාට තියෙන්නේ. අලියට තියෙන කකුල් හරියට වංගෙඩියක් වගේ. ගොඩක් මහතයි. නැම්මේ සීලී හීනි නැමෙන තැන් එහෙම ගොඩක් අඩුයි. නමුත් මුවාගේ එහෙම නෙවෙයි. ගොඩාක් හීනි උස කකුල් හතරක් තමයි මුවාට තියෙන්නේ. අලියාගේ කන් දෙක කුල්ලක් වගේ පහළට වැටෙනවා. මුවාගේ කන් දෙක ඉස්සෙනවා. ඒක නිසා මේ මුවෙක් අඳින්න ඉගෙන ගත්තම අලියෙකුත් අඳින්න පුළුවන් කියන්න බෑ. අනික ඉගෙන ගන්න සත්ත්ව අඳින්න ඉගෙන ගන්න නෙවෙයි තියෙන්නේ. සත්ත්ව අධ්‍යයනය කරන්න හැම දෙයක්ම අධ්‍යයනය කරන්න අධ්‍යයනය කරලා යමක් ලබා ගන්න පුළුවන් නම් ඊට පස්සේ ඕනම දෙයක් අපිට ඕන තැනකදී මේක ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඒක නිසා සතෙක් අඳින්න ඉස්සෙල්ලා සතාව අධ්‍යයනය කරලා තියෙන්න ඕනේ. ගොඩක් වෙලාවට මම මේ දවස්වල බලනවා අර ඇනිමල් ප්ලැනට් කියලා තියෙන channel එක. මේකේ තියෙන සත්තුන්ගේ හැසිරීම් රටා ගොඩාරිය සත්තු වර්ග ගොඩාක් ඉන්නවා. පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ ලංකාවේ ඉන්න සත්තු නෙවෙයි ඇනිමල් ප්ලැනට් එකේ තියෙන. ඒ ඔක්කොම සත්තු කෙන්‍යාව වගේ වෙන පිට රටවල් වල වීඩියෝ කරපු ඒවා. ඉතින් එතකොට ඒත් මේ සත්ව වර්ග එකයිනේ. මුවා කිව්වගෙන් පස්සේ මෝ වර්ග ඔය ඇන්ටිලෝ තීත් මෝ. ඉතින් ওই විදිහට මෝ වර්ග ගොඩාරියක් ඉන්නවා. ඒ හැම මුවාගේම හැඩේ එකයි. භාවිතේ එකයි. මුවා කන්නේ බොන්නේ එකම જાතිය. එතකොට හැසිරීම මුවාගේ එකයි. මුවා නිතරම වගේ බයෙන් බලාගෙන ඉන්න සතේ. හැම වෙලේම දුවන්න බලාගෙන ඉන්න සතේ. අලියා එහෙම නෙවෙයි. අලියා කියන්නේ තැම්පත්. ඔහුගේ ඇඟ එහෙම හදිස්සියට මෙහෙවන්න අමාරුයි. එක පාරටම මුවා වගේ අලියට පැනලා දුවන්න බෑ. ඒක නිසා අපි සත්ව අධ්‍යයනය කරන්න ඕනේ. ඒ සතා කොයි වගේද කියලා. දැන් හාව කියන සතා ගුලි වෙලා එකතන ඉන්නවා අපේ ගෙවල් වල අපේ පළාතල අපි ඇති කරන හවු. නමුත් කැලේ ඉන්න හවු එහෙම නෙවෙයි. අපිට හොයා ගන්න හරි අමාරුයි. දැක්කොත් එහෙම ගුලි වෙලා ඉන්නවා පේන්න පුළුවන්. නමුත් මේ සතා එක පාටම පැනලා වේගෙන් දුවනවා. ඊට පස්සේ මුවාවත් ඒ වගේ. මුව කියන සතු අපිට මේ සාමාන්‍ය පරිසරයේ දකින්නක් වෙන්නේ නැහැ. යාලාබේ භූමිය වගේ තැන්වලදී ඔය උඩවලව යාල වගේ අබේ භූමිය වල ඉන්නවා. ගොඩක් වෙලාවට දැන් නම් ගම්වලටත් මේ මුව ඇවිල්ලා ඉන්නවා දැකලා දකින්න පුළුවන්. ඊට පස්සේ මේ ගෝණා. ගෝණත් මුවා වගේ. ගෝණා වැඩිම දකින්න පුළුවන් වෙන්නේ හොටන් තැන්නේදී. හොටන් තැන්නේ ගෝණු 100 ගානක් ඉන්නවා අපිට මේ. දැන් අපි සූදානම් වෙන්න ඕනේ. එතකොට සත්තු අඳින්න. එතකොට අපි සතාගේ හැසිරීම් රටා භාවිතා කරලා තියෙනවා. දැන් මිනිහෙක් නම් ගැහණියෙක් නම් අපි දන්නවා එයාගේ ඔළුව කොච්චර විතරද, ඔළුව වගේ ඇඟ කී ගුණයක් තියෙනවද, සම්පූර්ණයෙන්ම උස කොච්චරද, උසහ සමාන කොයි වගේද හැඩේ බෙදිලා යන්නේ. මේක මේ සතාට රිද්ම් එකක් තියෙනවා. මේ ගැහණුන්ට මිනිස්සුන්ට වෙනම තියෙනවා තාලයක් රිද්ම් එකක්. එතකොට ඒවා කොයි වගේද මේ අධ්‍යයනය අපි හොඳින්ම කරලා තියෙනවා නේ පුතේ. ඔයගොල්ලොත් අඩු ගානේ යාලට යන්න බැරි නම්, උඩවලවෙට යන්න බැරි නම්, මෝ ගැවසෙන තැනකට යන්න අමාරුයි නම්, අලි ගැවසෙන තැනකට ගිහිල්ලා අලි බලන්න අපහසුයි නම්, ඒක මොකක් හරි කරන්න තියෙන ඒ අපහසුව ගැන හිතන්න නැතුව නෑ. අපිට අලි බලන්න යන්න විදිහක් නෑ. ඒක නිසා අපි අලි බලන්න යන්නේ නෑ. එහෙම නෙවෙයි. අලියා බලන්න අඩුතරමේ අලිය පාරගෙනිය නෝට හරි දුවගෙන ගිහිල්ලා බලන්න පුළුවන්. අනික මේ තවත් සිද්ධියක් තියෙනවා. මේ අලියා කියන්නේ විශාල සතෙක්නේ. අපි මේ අලියා බලන්න ආසයි. අලිය කහල පහල ඉන්නවා කියලා දැක්කොත් අපි ටක් ගාලා ගිහින් බලනවා. මොකද ප්ලේන් එකක් දිහා බලන්න, නැවක් දිහා බලන්න, මේ විදිය විශාල උපකරණ විශාල වස්තුන් දිහා බලන්න අපි කැමතියි. දැන් ප්ලේන් එකක් හෙලිකොප්ටර් එකක් අස්සේ යනවා නම් අපි දුවගෙන ගිහිල්ලා උඩ බලාගෙන ඉන්නවා කොහෙද යන්නේ කියලා බලන්න. ඒ මේ ප්ලේන් එකෙන් අපිට වැඩක් තියෙන හින්දා නෙවෙයි. නමුත් මේ ප්ලේන් එක කියන වස්තුව ප්‍රමාණෙන් විශාලයි. අපි කැමතියි. ඒක නිසා අපි මේවා බලන්න යන්න ඕන. අපි නොදකපු දේවල්, දකින්න කැමති දේවල් ගොඩාක් තියෙනවා. ඒක නිසා මේ අධ්‍යයනය කියන එක වැදගත් වෙනවා. අධ්‍යයනය කරන්න ඕන තරම් තැන් තියෙනවා. ෂූ එකට ගියාම මේ සත්තු ඔක්කොම දිහා බලන්න පුළුවන්. මේ සත්තුන්ගේ බලන්න ඕන මේ මුංගෙන්ගේ ඉරියව් කොයි වගේද කියලා. දැන් මෝ රංචුවක් ඉන්නකොට අනිවාර්යයෙන් මෝ දෙන්නෙක්වත් මෙහෙම උඩ බලාගෙන ඉන්නවා. වටේ පිටේ නිරීක්ෂණය කරනවා. ඒ මුංගෙන්ගේ නායකයා. ඊට පස්සේ අනිත් මෝ ඔක්කොම පහළ හැරලා ඉන්නේ ගොඩක් වෙලාවට. එක්කෝ
බිම තියෙන තනකොළ කනවා නැත්නම් තැනක තියෙන වතුර බොනවා එතකොට මේ හැඩ අපි ග්‍රහණය කර ගන්න ඕන කොහොමද මුවා අපි අඳින්නේ මුවා අහක බලාගෙන ඉන්නේ නැහැ සමහර විට මේ පැත්තේ ඉන්න මුවා මේ පැත්ත බලන්න පුළුවන් අපි කොහොමද බෙල්ල හැරුලා මේක බලනකොට කොයි වගේද වෙන්නේ මේවා තමයි අධ්‍යයනය කරන්න ඕන දැන් අලියත් ඒ වගේ අලිය කියන සතා නිතරම අපි දැන් බලමු කොහොමද අපි අලියෙක් අඳින්නේ කොහොමද අපි කොටියෙක් අඳින්නේ කොහොමද අපි මුවෙක් ගෝණෙක් අඳින්නේ කොහොමද අපි හාවෙක් අඳින්නේ අපි කොහොමද මේකට අනුගත වෙන්නේ කියලා අනිවාර්යයෙන්ම අපිට සිද්ධ වෙනවා කැලේ ඉන්න මුවා කැලේ ඉන්න අලියා කැලේ ඉන්න ගෝණ කැලේ ඉන්න සත්තු කඩදාසියකට ගේන සමහර විට 18යි 14 කොලයක් වෙන්නත් පුළුවන් සමහර විට F කොලයක් වෙන්නත් පුළුවන් A3 කොලයක් වෙන්නත් පුළුවන් සමහර විට ඊටත් වඩා පුංචි කොල ඒකට අපිට මේ සතාව ගේන්න ඕනේ වෙන්න මේ ඇත්තෙම කැලේ ඉන්න සත්තු ගේන්න බෑ මොකද සත්තු වෙන්න කැමති නැන්නේ ගෙනල්ලා දාන්නත් බෑ ඒක හින්දා අපි කරන්න ඕනේ කැලේ ඉන්න සත්තු හොඳට මතක තියාගෙන ඇවිල්ලා මේ ග්‍රහණය කරගෙන ඇවිල්ලා මේ කඩදාසියට අතාරින්න කොහොමද අපි කඩදාසියට අතාරින්නේ මේ සතෙක් මේ සත්තුන්ගේ පණ තියෙනවනේ මේ සත්තුන්ට ඒ වගේම මේ පණ තියෙනව වගේ අඳින ඔයගොල්ලෝ දැකලා ඇති පණ පිහිටවනව වගේ අඳින කට්ටිය ඒ විදිය චිත්‍ර ශිල්පියෝ ඉන්නවා ඡායාරූපයක් ගත්ත වගේම අඳින කට්ටිය ඉන්නවා ඒගොල්ලෝ කරන්නේ එක්ක පින්තූරයක් ළඟ තියාගෙන නැතිනම් ඔළුවේ තියාගෙන ඇවිල්ලා මේ සතාව නිර්මාණ දැන් අපි විභාගයේදී ඔය කතන්දර වැඩන්නේ නැහැ අපිට ෆොටෝ ගෙනල්ලා අඳින්න බෑ අපිට බලාගෙන අඳින්න බෑ අපිට පින්තූර ගේන්න බෑ සතා ඇඳපු ඒවා කට්ටියට කියලා ඇඳලා ස්කෙච් කරලා ගෙනත් දෙන්නත් බෑ ඒකින්ද අපිට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම මේ සතා අඳිනකොට මේ සතාව මතකෙ තියාගෙන ඇවිල්ලා තමයි අඳින්න වෙන්නේ එතකොට මේ සත්තුන්ගේ කියන්නේ මේ චරිත කොයි වගේද මේ හැසිරීම් රට මේවා අපි මතක තියාගෙන ඇවිල්ලා වැඩේ කරන්න දැන් අලියා කොයි වගේද අලියා ලොකු ගෙඩියක් වගේ අපි කියමු කඳ කොටස ඔන්න අපේ පාඩම සත්ත්ව රූප අඳින්න දැන් කොහමද අපි සත්ත්ව රූප අඳින්නේ කියන එක තමයි මම දැන් මූලිකව කියන්නේ යන්නේ මේකයි මේ ඉරි ටික මතම සත්ත්ව රූප අඳින්න බෑ මේ ඉරි ටික පාවිච්චි කරලා ඔයගොල්ලෝ ඩෙවලොප් කරගන්න ඕන මීට වඩා ස්වභාවික විදියට රූප වලට අනුගත වෙන්න මම මේ කියන්නේ මුකුත් අඳින්න බෑ කියන කට්ටියට බොහොම සරල ක්‍රම තියනවා නේද සරල හැඩ තියනවා නේද චිත්‍ර අඳින්න සතුන්ගේ රූප ඉතින් අන්න ඒ විදිය සරල හැඩ ටිකක් විතරයි මම මේ පාඩමෙන් කියා දෙන්න හදන්නේ මොකද මේ මේවා උගන්නනකම්ම බලාගෙන ඉන්න පිරිසකුත් ඉන්නවනේ හරි ඒගොල්ලන්ට ඔන්න අපි දෙන්න ලෑස්ති දැන් අපි දෙනවා ඈ දැන් අපි බලමු මේ හැඩේ මේ හැඩේට නමක් තියෙනවද නෑ මේ හැම හැඩයකටම නමක් නෑ ඔයගොල්ලෝ අහලා තියෙනවා ඕල් සෙසන් කියන චිත්‍ර ශිල්පියෙක් කියලා ඉස්සර දැන් අවුරුදු 3400කට කලින් කොහෙද හිටියේ ප්‍රංශයේ හිටියා ඕල් සෙසන් කියලා චිත්‍ර ශිල්පියෙක් එයා කියනවා ගෝලය ඝනකාභය සිලින්ඩරය කේතුව මෙන්න මේ හැඩ ටික නැතුව किसीम रूपयाक निर्माण कर बैठे ए अणु अभी मे हेडति अणु मे हेडे तो मुखद अट किंगन मे हेडे गोले तम हे अभी मे कट किया पुलवा किंगन को मुखद ओवल लेकर पुलवा मेन ओवल आकार हेड मे का हेडे මම යන්නේ යන්නේ අලියෙක්. එතකොට අලියාගේ මූලික හැඩේ මෙතන තියෙනවා. දැන් අපිට තව අලියාගේ ඔළුව ඕනේ. නෝන්න ටිකක් ඔයිට කිට්ටු කරලා අලියාට ඔළුවකුත් දැම්මා. රයිට්. දැන් මේ අලියාට හොඳේකුත් එනවා. මං අඳින්න යන්නේ මේ පුංචිම පුංචි බබාල වගේ. මේකේ දැන් ඔළුව ඇඟ හොඳේ ඔන්න මං දානවා කකුල්. कपूल दाम वाली के
අපි අහලා තියෙනවානේ කන දැන් මෙතන අලියෙක් ඉන්නවද නැද්ද මෙතන අලියෙක් ඉන්නේ නැහැ කියලා කාටවත් කියන්න බෑ මෙතන ඉන්නවා මේ දැන් අලියට අපි දන්න විදියට අලියාගේ කකුල් කොයි වගේද වංගෙඩි වගේ දැන් මෙතන තියෙන්නේ කොල්ට් වගේ අපිට පුළුවන් මේවා වංගෙඩි වගේම කරන්න පුළුවන් ඔන්න මේ වංගෙඩි වගේ අපි දැන් කකුල් නිර්මාණය කරා හරිනේ දැන් මේ වංගෙඩි වගේ කකුල් ටික තියෙනවා කුල්ල වගේ කනක් තියෙනවා ඔළු ගෙඩිය තියෙනවා කඳ තියෙනවා දැන් මේක අලියෙක් වගේ තමයි අලියා ටිකක් අලියෙක් වගේනේ දැන් මේකට පුළුවන් අපිට මේකම ස්වභාවික අලියක මේ අලියා අපි තුනේ පන්තියේ ළමයි යන්නේ අලියෙක් මොන්ටිසෝරි ළමයි යන්නේ අලි ඒ කියන්නේ අපේ ප්‍රාථමික දරුවෝ මේ සතාගේ හැඩ ප්‍රාථමික හැඩ ටික විතරයි ග්‍රහණය කරගන්නේ හැබැයි 6 7 8 9 පන්ති වලට එනකොට මීට වඩා උසස් විදිහට අපිට මේ හැඩතල ග්‍රහණය කරගන්න පුළුවන් මේ සතාට තියෙන තාලයක් අපිට තාලය භුක්ති විඳින්න පුළුවන් ඊළඟට මේ සතාට මේ අලියක්ගේ හැඩතල වලට අපිට එකතු කරන්න පුළුවන් නිශ්චිත අවයව කොහොමද අතපය කොහොමද හෙට මෙහෙට යනකොට කොහොමද අතපය තල්ලු වෙන්නේ හැඩ වෙන්නේ ඉතින් දැන් අපි මේ ඇඟේ අපි බලපුවම මේ බානුක ඉස්සරහා කකුල අපිට ටිකක් ඉස්සරහට තියනවා නින්න පුළුවන් මේ කකුල ඔන්න ඉස්සරහට කකුලක් යනවා ඊළඟ කකුල අපිට පේන්නේ නැහැ මේ කකුල මෙතනින් පිටිපස්සට තියනවා සාමාන්‍ය මේ කකුල අලියා නමල කාර්යයේ ගෙනියනවා මෙහෙම මේ චුට්ට නමල මේ කකුල ගෙනියනවා ඊළඟට පිටිපස්සේ තියන අනිත් කකුල් දෙක මේ දෙක නම් අපි අත් දෙක ගියමුකෝ මේ කකුල් දෙකේ දැන් ඔන්න මේ මෙතනින් කකුල කකුලේ ඇඟෙන් වෙන් කරගන්න අවයව පේශි ක්‍රියාත්මක වෙන විදිහෙන් ඔන්න අපි දැම්මා කකුල ඊළඟට මේ කකුල මේ ඉස්සරහට තියන්න පුළුවන් ඒත් අපිට මේ කකුල තියෙන ඇඟේ එහා පැත්තෙන් හින්දා අපිට මේ පැත්තෙන් පේන්නේ නැහැ ඒක හින්දා එහා පැත්තෙන් පේන කකුල් දෙකයි මේ පැත්තෙන් පේන කකුල් දෙකයි කකුල් හතරක් අපි යනවා ඊළඟට මේ ඔළුව ඔළුවට අපිට දාන්න පුළුවන් මේ විදිය රවුමක් විතරක් නෙවෙයි මේ ඔළුවට අපිට තියෙන හැඩයක් තියෙනවා ලියගේ මේ ඔන්න ඔහම ඔයගොල්ලෝ දැකලා තියෙනවද මන්ද මෙන්න මෙතෙන්ද කියන්නේ කුම්බස්තලය කියලා මේ මෙතනින් මෙන්න මේ ටික බෙල්ලකම් මන්ද එන මං කියන්නේ තාලයක් ඕනේ කියලා ඔන්න දැන් අලියට තාලයක් ආවා දැන් මේ විදියට හොඳේ දාන්නේ නැතුව අපිට පුළුවන් වෙන්න ඕනේ මේ ලස්සන හොඳයක් දාන්න ඔන්න අපි ලස්සන හොඳයක් ඊළඟට මේ මෙයාගේ හනුව ඔන්න දැම්මා ඇහක් දැම්මා මේ කනට නිකම්ම නිකම් දාන්නේ නැතුව කනටත් ලස්සන හැඩයක් දාන්න පුළුවන් කන දැන් මේව අධ්‍යයනය කරලා තියෙනවනේ මේ කන එහෙම කොහොමද මේක කොතනින්ද පටන් ගන්නෙ කොතනින් ඉවර වෙන්නේ මෙන්න බලන්න ඔන්න මං අලියා ඇඳා අර ඉස්සල්ලා ඇඳපු අලගෙඩි දෙක වගේ තිබුණා කොටස් දෙකට අමතරව චුට්ටක් එකතු කරලා අපි අලිය කැඳා මේ අලියාගේ දින් තවත් ඔන්න ලස්සන රඳින්න පුළුවන් මේ ඕනේ නම් මෙයාට දළ දෙකක් දාන්න පුළුවන් මේ අලියා ඇතා කරන්න පුළුවන් චිත්‍ර ශිල්පියාට කරන්න බැරි මොනවද ආ ගෑණියෙක් මිනිහෙක් කරන්න පුළුවන් නේද කොටස් දෙකක් කරන්න පුළුවන් ඊට පස්සේ වලිගේ මේ අලි කෙඳි කියන මේ මේ වලිගේ තියෙන කෙඳේම හරි ගණන් ඈ මේ නියපොතු
ඔන්න අලියා හරිනේ දැන් අපි අඳිමු අලිය පොඩක් ඉස්සරහා පැත්තට ඔන්න අලියා මේ පැත්තට ඉන්නේ දැන් අපි අලියා ගෙලීම ඉස්සරහා පැත්තට අපි අඳින්නේ නැහැ හේතුව අලියා බෝලේ වගේ ඇඳලා ඉස්සරහට හොඬයක් අපි දාලා මෙහෙම කරලා දැම්මම මේක ලස්සන හැඩයක් නෙවෙයි. හැබැයි අපි මේ ලස්සන හැඩේ දැන් අලියාගේ ලස්සන හැඩිය ඕක තමයි. මොකද මේ පැත්තෙන් අලියට කනක් තියෙනවා. මේ පැත්තෙන් මේ කනක් තියෙනවා. මේ මේ මෙතන දාලා තියෙන අලියාගේ හොඬේ ඊට පස්සේ අලියාගේ ලොකු බඩක් තියෙනවා. දැන් අපි අලියා බෝලයක් වගේ ඉන්නේ මෙතන ඉන්නේ. අපි බලමු මෙයාටත් හැඩයක් දාන්න පුළුවන්ද කියලා. ඔන්න දැන් අපි මේ කකුල ඉස්සරහට ගත්තා. දැන් අලියාගේ හොඬෙත් එක්ක ඔළුව අපි අදිනවා. මේකට කියන්නේ කුම්භස්තලය කියලා මම කිව්වනේ නේ. එතකොට කුම්භස්තලය කියන්නේ මේ උඩට මතුවෙච්ච කොටස. बड मंकी අලි පෙටියත් හරි හොරතල්නේ ඒක නිසා අපිට හොරතල් හැඩ ටිකක් එකතු කරන්න පුළුවන් ඔන්න බලන්න අලි එක්සා පැටිය දැන් අපි මොකෙන්ද යන්නේ මෙතන ගෝලයක් අපි ගත්තේ මේක සිලින්ඩරයක් කියන්න පුළුවන් දිගට මේ විදිය හැඩතල එකතු කරලා ඔන්න අපි අලියාගේ රූපේ නිර්මාණය කරනවා
දැන් අපි බලමු මේ එකද මුවා ගෝනා ඔය සතු ඔක්කොම එකයි හැබැයි හරකගෙන් මුවා වෙනස් වෙන විදියක් තියෙනවා මොකද හරකගෙන් වෙනස් වෙන්නේ හරක කියන සතා කොට බෙල්ලක් තියෙන මුවාගේ ඇඟ සමානව ඇඟක් තියෙන කුර හතරක් තියෙනවා හැබැයි මුවාගේ කුර හරකගේ කුර වලට වඩා ප්‍රමාණයෙන් උසයි ඊනි නමුත් ශක්තිමත් නමුත් හරකගේ කුර ඊටත් වඩා ශක්තිමත් තමයි හැබැයි කොටයි ඇඟ දැන් අපි අඳින්නේ මේ මුවා ඔන්න මුවාගේ මූලික හැඩේ දැන් මෙයාට කකුල් තියෙනවා බෙල්ලක් තියෙනවා මෙන්න මේක තමයි මුවා. හරිද මම මේ අඳපු මුවා. වලිගෙකුත් තියෙනවා. මේ වලිග සමහර වෙලාවට උස්සගෙන ඉන්නත් පුළුවන්. දැන් අපි අඳිමුකෝ බලන්න. මේ හැඩ ටික මේ තියෙන්නේ ගෝලයේ කියන එක තමයි. අපිට මේක සිලින්ඩරේ මේ මොකද්ද ඕවල් එකක් කියලා හඳුන්වන්න පුළුවන්. සමහර විට මේ හැඩේට ඉලිප්ස් එකක් කියලා කියන්නත් බැරි නෑ. හරි. රයිට්. දැන් අපි බලමු අන කකුල अभी निकाम में निकाम उसे तक आकुले दें मटे और ना ये दिए है देखा आकुला इलाका रानी का आकुले इलाका टे मैं तो मानती हूँ ना आकुला ඊළඟට බෙල්ල මේ බෙල්ල මෙතනින් මේ ඇඟින් මෙහෙම යන එකෙන් බෙල්ල මෙතන ගෙලින්ම මෙතනින් ගෙලම දැන් දෙක කරා මේ මේ ටික මකලා දාන්න ඕල්ගොල්ලන් ගියා තියෙනවා නිතරම තියෙනවනේ නේද ඉරසරක මොන අපි හසි ප්ලේන් සබ්දේටි මොන විදිහටද හරි ඈ राइट ඊළඟට මේ මුවාගේ මේ ඇඟේ හැඩයක් තියෙනවා මුවාගේ පසපැත්ත ටිකක් උස්සලා දිනේ ඊළඟට මුවාගේ මූණ මුවාගේ කන් දෙක ලොකු කන් දෙකක් තියෙනවා නහය කට ඊට පස්සේ මුවාගේ තියෙන ඇඟේ තිත් මේවා කළු පාට තිත් නෙවෙයි තියෙන්නේ දුඹුරු පාට ඇඟේ සුදු පාට තිත් අපි මෙහෙම කරා මේවා මුවා දැන් මේකයි ප්‍රාථමික චිත්‍රවල මෙන්න මේ විදිය හැඩතල
අපිට දකින්න ලැබෙනව බොහෝ තැන්වල. ඒකින්ද චිත්‍රයක් අඳිනකොට අපි ගොඩාක් කාලවට උත්සාහ ගන්න දැන් සමහර වෙලාවට ඉතින් මේ කකුල මෙහෙම අඳින්නත් පුළුවන්. සමහර වෙලාවට මේ කකුල Right. අපි අදම හරකි ඔන්න අර විදියම හැඩයක් තියෙනවා ඕල් එකක් ඊට පස්සේ හරකෙක් තනකොළ කනවා අපිට පුළුවන් හරකෙක් අපි එකයි දෙකයි තුනයි හතරයි හරකට දිගවලියක් ඕනේ නම් අන් දෙකක් තියෙනවා කන් දෙකකුත් තියෙනවා ඔන්න හරක දැන් බලන්නකෝ හරක හරිද කියලා මම නම් දන්නේ නැහැ මං හිතන්නේ හරි කියලා හරි රයිට් දැන් අපි මේ හරකට නිශ්චිත වැඩි දෙමු අපි ඔන්න මෙහෙම ගිහිල්ලා මෙහෙම කකුලක් අදිනවා අරකේ කකුල් මුවාගේ වගේ නෙවෙයි ඊට වඩා ශක්තිමත් හරි මේ කකුල ඊට පස්සේ මේ කකුල ඊට පස්සේ මෙතනින් මේ වලිගේ වලිගේ වලිගය කන්නවා ඊළඟට මෙතන මෙතනින් මේකට ඔළුව දානවා ඇහ දානවා අන් දෙකක් දානවා කන් දෙකකුත් දානවා දැන් ඇඟේ හැඩේ ප්‍රශ්නයක් තියෙනවා. අපි ඇඟේ හැඩේ හදා ගන්නවා. අන්නම්. මේ අර කයි කකුල් දෙක ඔළුව පොඩ්ඩ ලොකුයිද මන් දන්නේ අපි ඔළුව පොඩ්ඩ පොඩි කරමු. මේ කකුල් ඔන්න තවත් වෙනස් හැඩයකට ගේන්න පුළුවන්.
महत्कर अड़पाड़ मेके हरकमेंट पल वे पेटी हरकत Right. राउमा केंदा टिका कोडिंग मेतनाता वो ना राउमा केंदा राइट द मेका में सत्तुंटे हेडे अपनी ना කකුල් එහෙම තියන්න දෙපෑනේ මෙන්න වලිගි ඊට පස්සේ ඊළඟට කන් දෙක අන්න දැන් අපි මේ හැඩේ ඩෙවලොප් කරමුකෝ කොහොමද කියලා लक्षण पावीच ඔන්න මෙයාට බෙල්ලක් දැම්මා බෙල්ල ශේවුර්දි අර දිගට තිබ්බ බෙල්ල අපි ඉස්සරහා මෙහෙම දිගට බෙල්ලක් දැම්මනේ ඒ දිග බෙල්ල වෙනුවට බෙල්ල කෙටි වෙනවා ඇයි ඉස්සරහා පැත්තට චිත්‍රය පේන්නේ හින්දා දැන් අපි බෙල්ල තමයි මේ දැම්මේ රයිට් මේක ටිකක් අපහසු සංකීර්ණ රූපයක් මේ යන්නේ අපි ඉස්සල්ලා ඇඳට වඩා සංකීර්ණ රූපයක් ඒකින්ද මේ රූපේ පොඩ්ඩක් ග්‍රහණය කරගන්න චුට්ටක් අපිට අමාරුයි මේ මූලික ඇඩ තමයි මේ කකුල් අර ප්‍රාග්ඓතිහාසික යුගයේ මානවය මෙන්න මේ විදිය අපේ ලංකාවේ කට්ටියෙන්ද මෙහෙම. නමුත් මීට වඩා ලස්සනට ඇඳලා තියෙනවා කියලා මම කිව්වා නේද? ප්‍රාග්ඓතිහාසික යුගයේ ඔය ප්‍රංශේ මොකද මේ ස්පානිය වගේ කට්ටිය. අන්න දැන් අපි හරකව මෙහෙම ඇඳලා දැන් මේ අනවශ්‍ය කොටස අයින් කරලා දාමු බලන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔන්න හැඩයක් එනවා. मौलिक हेडेट हदा करना
කකුල් දැම්. මේ කකුලත් අපි ඉස්සරහින් समारे में बड़ वेदन लोग बड़ पोट कर मित्र मत अन्ना बाबा फूल लसन है अभी एंध हरक नहीं बहुम सरल हेड अभी तो उन्होंने विनस्कर राइट अन्ना मेन्न बेल मेन्न हमब बेल उगे बेल मैं अभी पेन पेन वाली तीन දැන් අපි අදිනවා මේ ආ මෙයාට කන් දෙකක් තියෙනවා ඒ වගේම අන් දෙකක් තියෙනවා මේ අන් දෙකෙත් බෙදිලා මෙහෙම අන් දෙකත් ඔහොම බෙදිලා තියෙනවා ඔන්න මුව දෙන්නගේ මූලික සැකිල්ල මොනවාද ඕන කරන හැඩ දැන් අපි අදිනවා हटकम इलाट मेकअप
भूमि दर्शन वनांतर चित्र वनांतर चित्र मेतन आदिना मंगल्ड मे की वर्ण चित्रिया सह पेस्टल विविध मध्यम मंगल पेन तब सती कीपी अभी तीन सट एक मेन मेम कणदासी मुख मे विधि मेक अभी दहाटे को दहाटे को मे को आंदीनवा मेके अभी सामान्य विद्यट दिखट तुटा मेद बीम पेर बीम पशु बीम की मत चुट बिदागण बिदागनी दी अंदर कोई वगे पड़ सर अंत अभी मेहम मेहम देक वेवाक मे ऐत गसकोलन तीना मे पेहदली मादी तीन पेहदली मे गसकोलन तीना मे वेवाक मेक इधे कंद पड़ती है मेतन लक गसकोलन तीना लक ग पंदुरा पंद्रह अनावासी रेखा अभी हिमीट अंदर आई मे अलिया लोकनाट अभी मो सहन लोकन अलिया ऐत की पेना रईट अलिया ऐत मेम गता मोइने लंग मे गसकोला मे वक्म लंग लंग मेतन तनक दाण पुलवा रईट अलिदेन ऐत सतम अलिदेन पुंची तम अलिदेन लोक दी लंग मीन हाउ दी हाउ पड़ी लंग मीन सर उनको लोक मेकट हेतु मेन मेकट समय पर्यावलोकने के मे ऐत ऐत अंड अंड डीटेल अड़वेन अद मे ऐत तीन कसको अभी डीटेल पे ना हेच्चर ऐत अंड अंड डीटेल अड़वेन मे ऐत लगट मगदी मे लोकना लोकना लगट लोक ऐत कुड़ावा अंत मे त्रिमाण लक्षण के मुंगे दीन मे वटगुर स्वभाव मे वा रेखा मुता निंड पुड़वाम वर्ण वेली मुता निंड पुड़वाम वर्ण भावित नोटते वे मे रेखा सा वर्ण भावित अभी कोहमद चित्र कदला इवर करके तमें वेदगा पेन्नी।